සුබ සතියක් වේවා මගේ යාළුවෝ සියලුම දෙනාට. ඉතින් ඔන්න මේ සතියේ වීඩියෝ එක අරගෙන තමයි මම ආවේ. මේ සතියේ වීඩියෝ එක රික්වෙස්ට් වීඩියෝ එකක්. අපි කාන්තාවන් හුඟක් දෙනා සැලකිලිමත් වෙන්නේ මූණ සම්බන්ධව, එහෙමත් නැත්නම් හිසකෙස් සම්බන්ධව, තමන්ගේ ශරීරයේ හැඩය සම්බන්ධව පමණයි. ඒත් අපේ සුන්දරත්වය එක නිමේෂයකින් අවලක්ෂණක් කරන්න පුළුවන් ස්ථානයක් අපේ ශරීරය තුල තියෙනවා. ඒ තමයි අපේ කකුල් දෙක. එහෙමත් නැත්නම් අවලස්සන දෙපතුලක් පිහිටීම අපේ සුන්දරත්වය නැති කරන්න ප්‍රධාන හේතුවක් වෙනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ ඉරි තැළුණු එහෙමත් නැත්නම් පැළුණු යටිපතුල් වලට කරගන්න පුළුවන් සත්කාරයක් පිළිබඳවයි. දිනපතා කරගන්න පුළුවන් සත්කාරයක් තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ සත්කාරය ඊ타ත්ම ගුණදායකයි යටිපතුල් වල තියෙන වියලි ස්වභාවය නැති කරගන්න. එහෙම නැත්නම් ඉරි තැළුණු ඒ අවලස්සන පෙනුම නැති කරගන්න මේ සත්කාරය ඊ타ත්ම ප්‍රයෝජනවත් වෙවි කියලා මම විශ්වාස කරනවා. ගොඩක් දෙනෙක් හුරු වෙලා ඉන්නවා මේ යටිපතුල් වල තියෙන ඉරි තැළුණු ස්වභාවය මගහරවා ගන්නට ඒ සඳහා නිෂ්පාදනය වෙච්ච ක්‍රීම් වර්ග භාවිතා කරන්න. නමුත් මම කියනවා ඒ සඳහා එවැනි නිෂ්පාදිත ක්‍රීම් වර්ග භාවිතා කිරීමේදී සැලකිලිමත් වෙන්න කියලා. ඒකට හේතුව තමයි අපේ ශරීරයේ තියෙන උෂ්ණත්වය පිට කිරීම සඳහා යටිපතුල් පැලීම සිද්ධ වෙනවා. ශරීරයේ විවිධ හේතුන් නිසා මේ යටිපතුල් පැලීම සිද්ධ වෙනවා. ඒ නිසා මේක ස්වභාවයෙන්ම හොඳ වෙන්න අරින එක තමයි වඩාත්ම සුදුසු. එහෙම නැත්නම් ඒ සම්බන්ධව නිෂ්පාදිත ක්‍රීම් වර්ග භාවිතා කිරීමෙන් සුව කරගන්න සූදානම් වෙන්න එපා. ඒකට හේතුව තමයි ශරීරයේ උෂ්ණත්වය එවැනි ආකාරයෙන් පිට වෙනවා නම් ඒක පිට වෙන්න අපි උදව් කරන්න ඕන. එහෙම නැතුනොත් වෙන වෙන ලෙඩ රෝගවල මූලාරම්භයක් ඒ තුලින් සිද්ධ වෙන්න පුළුවන්. මේ යටිපතුල් පැලීම සම්බන්ධයෙන් කතා කරනකොට අපි ඒ සම්බන්ධව විතරක්ම අවධානය යොමු කරන්න නරකයි. ඒ සඳහා අපේ ශරීරයේ නිවන කෑම, එහෙමත් නැත්නම් ශරීරයේ සිසිල් කරන ආහාර පාන අපේ ආහාර වලට එකතු කරගන්න වඩාත් සැලකිලිමත් විය යුතුයි. එහෙනම් ඉතින් ඕගොල්ලෝ මේ සත්කාරය කරලා බලන්නකෝ. මෙන්න මේ ආකාරයට තමයි මේ සත්කාරය ඉතාමත්ම ලෙහෙසියෙන් නිවසේදීම ඕගොල්ලන්ට කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු. ඕනෑම ෂැම්පු හෝ බොඩි ජෙල් ස්වල්පයක්, ක්ලෙන්සර් ටිකක්, මොයිස්චරයිසර් ක්‍රීම් ටිකක්, මද උණුසුම් වතුර බේසම, පොඩි බ්‍රෂ් එකක්, මැරුණු සම ඉවත් කිරීම සඳහා ගලක්, පෙඩිකියුර් ටූල් එකක්. මුලින්ම අපි බොඩි ජෙල් හෝ ෂැම්පු ටිකක් උණු වතුර සමග හොඳින් පෙන නගින තුරු මික්ස් කරගන්න. ඊට පස්සේ ක්ලෙන්සර් ටිකක් අරගෙන හොඳින් කකුල් දෙක ක්ලෙන්ස් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ටූල් එකෙන් පුළුවන් පැලුණු විලුඹේ රළු හැම හොඳින් ඉවත් කරගන්න සහ විලුඹ සුමුදු කරගන්න. දැන් අපි විලුඹ මසාජ් කරන්න තමයි සූදානම් වෙන්නේ. මොයිස්චරයිසර් ක්‍රීම් ටිකක් අරගෙන හොඳින් කකුලේ ගහගන්න. මේකට විශේෂ ක්‍රීම් එකක් අවශ්‍ය වන්නේ නැහැ. ඔයා සාමාන්‍යයෙන් යූස් කරන ක්‍රීම් එකම ගන්න පුළුවන්. ඉතින් මේ පේන විදියට හිමින් හිමින් මසාජ් කරගන්න. මම මේ කියලා දුන්න ෆුඩ් මසාජ් එක ඉතාම සරලයි. පෙඩිකියුර් එකකදී මීට වඩා සංකීර්ණ මසාජ් එකක් කරනවා. ඒ මසාජ් තනියම කරගන්න අපහසු වගේම නිවැරදිව කළ යුතු වෙනවා. පෙරදියට නිල තෙරපීම් ඔයාලා කළොත් ඒක ශරීරයට අහිතකර වෙන්න පුළුවන්. ඒ නිසා මෙම සරල මසාජ් එක හොඳටම ප්‍රමාණවත්. අමතක කරන්න එපා මේ මසාජ් එකෙන් පසුව සුමුදු පාවහන් යුගලක් භාවිතා කරන්න. ඒ වගේම ඔයා අධික විලුඹේ වේදනාවකින් පෙළෙනවා නම් ඔයාලා දන්න අර අපි කීමට කියන්නේ කොස්කටුව වගේ සෙරෙප්පු කියලා. අන්න එවැනි සෙරෙප්පු යුගලක් භාවිතා කිරීමෙන් ඉබේම යටිපතුලට හොඳ මසාජ් එකක් ලැබෙනවා. ඒකෙන් විලුඹේ වේදනාව අඩු කර ගැනීමට පුළුවන්. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි අපේ යටිපතුල් පැලීම අවම කර ගැනීමට කරගන්න පුළුවන් ෆුඩ් මසාජ් එකක් එහෙමත් නැත්නම් ප්‍රතිකාරයක් කරගන්නේ.
මීට අමතරව තියෙන තවත් ප්‍රශ්නයක් තමයි යටිපතුල් වල අධික වේදනාව. ඉතින් මේ සම්බන්ධව වෛද්‍ය ප්‍රතිකාරවලට යොමු වෙන්නට කලින් ඕගොල්ලොන්ට මේ වේදනාව අඩු කරගන්න පුළුවන් ප්‍රතිකාරයක් මේ හා සමානවම තියෙනවා. ඒ තමයි යටිපතුල් කැක්කුම් හැදුණු අවස්ථාවක ඕගොල්ලොන්ට පුළුවන් මද රස්නේ උණු වතුර ටිකකට ලුණු කැට සර්පයක් එකතු කරලා පැය භාගයක් විතර ඕගොල්ලොන්ගේ කකුල් ඒ වතුර එකේ දාගෙන ඉන්න. ඉතින් මේක ඊ타මාත්ම ගුණදායකයි යටිපතුල් වල වේදනාව අඩු කර ගැනීම සඳහා. ඊට අමතරව අධික ලෙස විලුඹ පැලිලා තියෙනවා නම් අධික ලෙස වේදනාවක් ලැබෙනවා නම් ඔයාලට කරන්න පුළුවන් තවත් සත්කාරයක් තමයි මේ ආකාරයට ෆුට් මසාජ් එකට කලින් දෙපතුල් පිරිසිදු කරගත්තේ අන්න ඒ ආකාරයට පිරිසිදු කර ගැනීමෙන් පසුව කහ සල්පයකට දෙහි ටිකක් මිශ්‍ර කරලා ඔයගලන්ට පුළුවන් ඒ පැලුණු ස්ථානවල ආලේප කරලා තියන්න. ඉතින් ඒකෙන් ඒ යටිපතුල් වල පැලීමෙන් ඇතුළට ගිහිල්ලා තියෙනවා නම් යම්කිසි විස බීජයක් ඒ දේවල් ඉවත් කර ගැනීම සහ ඉක්මනින්ම යටිපතුල් සුවපත් කර ගැනීම මේන් සිද්ධ වෙනවා. අධික ලෙස හැම ගැලවී යන තරම් වියලි තත්ත්වයක් ඔයාලගේ යටිපතුල් වලට වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් දෙහි කෑල්ලක් අරගෙන ඒක හොඳින් අතුල්ලන්න. එතකොට ඒ දෙහි වල තියෙන ඇසිඩ් ස්වභාවය හේතුවෙන් අර මැරුණු සම ඉක්මනින්ම ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ හැම දෙයකටම පසුව මොයිස්චරයිසර් ක්‍රීම් එකක් ඕගොල්ලෝ ඇඟට යූස් කරන ක්‍රීම් එක හරි කමක් නැහැ. ඕගොල්ලන්ට පුළුවන් හොඳින් මම පෙන්නපු ආකාරයට මසාජ් කරලා සුවනින්දක් ලබා ගන්න. මේක ඉතාමත් වටිනවා මානසික පීඩනය අවම කරගන්න. එතකොට සුවනින්දක් ලබා ගන්න, මනස සැහැල්ලු කරගන්න. ඒ හැම දෙයකටම මේ වගේ ෆුට් මසාජ් එකක් අවම වශයෙන් ඕගොල්ලන්ගේ යටිපතුල් පැලිලා නැතත් සතියකට සැරයක්වත් කරන්න. ඒක ඕගොල්ලන්ගේ සම්පූර්ණ ශරීරයට එහෙමත් නැත්නම් සම්පූර්ණ රූප ස්වභාවයටම බලපාන සත්කාරයක්. මේ වීඩියෝ සම්බන්ධයෙන් යම්කිසි ප්‍රශ්නයක්, ගැටලුවක් සහ දැනගත යුතු වෙනත් දෙයක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරන්නත්. අද මාත් එක්ක එකතු වෙච්ච කෙනෙක් නම් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඉදිරියේදී යම්කිසි දෙයක් වෙනුවෙන් දැනුවත් වෙන්න ඕගොල්ලන්ට වීඩියෝ එකක් කරන්න අවශ්‍ය නම් මට ඒ සම්බන්ධව දැනුම් දෙන්න. මෙන්න මේ දේ කරන්න, මෙන්න මේ දේ කරලා පෙන්නන්න කියලා. ඉතින් ඒ අවස්ථාවන් මම සතුටින් බාර අරගෙන සතුටින් පිළිතුරු දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ඉතින් ලබන සතියේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනවා. ගිහින් එන්න.